ඉතින් නායකයන් කියලා සාදරයෙන් පිළිගන්නවා මේ වීඩියෝ රිවිව් කරපු ඔයාව. ඉතින් අද මම ඔයගොල්ලන්ට කියලා දෙන්න යන්නේ PowerPoint වලින් කොහොමද අපි පාස්වර්ඩ් එකක් දාලා ડોකියුමන්ට් එක පාස්වර්ඩ් එකක් දාන හැටි පිළිබඳව තමයි මේ වීඩියෝ එකෙන් කතා කරන්නේ. ඉතින් ඔයගොල්ලෝ PowerPoint එකෙන් හදලා තියෙන ડોකියුමන්ට් එකක් නම් අනිවාර්යෙන් ප්‍රසන්ටේෂන් එකක් වෙන්න ඕනේ ඕපන් කරගන්න. ඉතින් අපි ඕපන් කරගත්තට පස්සේ හරියටම පාස්වර්ඩ් එකක් දාන එක පිළිබඳව හරියටම කතා කරමු. ඉතින් මගේ YouTube channel එකට අලුත් කෙනෙක් නම් අනිවාර්යෙන්ම subscribe button එක click කරලා bell icon එක click කරන්න අමතක කරන්න එපා. ඉතින් අපි අද පාඩමෙට යමු. ඉතින් හොඳයි යාළුවනේ මම මෙන්න මේ විදිහට මගේ ડોකියුමන්ට් එක PowerPoint ડોකියුමන්ට් එක ඕපන් කරලා දෙනවා. ඉතින් අපි බලමු කොහොමද මේකට පාස්වර්ඩ් එකක් දාන්නේ කියලා. ඉතින් මම ෆයිල් ගිහලා ක්ලික් කරලා ඉවරලා මෙන්න මෙතන තියෙනවා ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් protect password කියලා මම ක්ලික් කරනවා. ක්ලික් කරාට පස්සේ මෙන්න මේ වගේ වින්ඩෝ එකක් එනවා. ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් මෙතන password කියලා දෙනවා. මම ක්ලික් කරනවා. ඉතින් මෙන්න මේ විදිහට පාස්වර්ඩ් එක එන්ටර් කරන්න ඕගොල්ලන්ට වින්ඩෝ එකක් ඇවිල්ලා තියෙනවා. මම මෙතන 1 2 3 කියලා ටයිප් කරගන්නවා. ඕකේ කරනවා. ඉතින් නැවතත් මේ පාස්වර්ඩ් එක එන්ටර් කරන්න මෙතන 1 2 3 කියලා මම එන්ටර් කරනවා. ඉතින් ඕකේ කරනවා. ඉතින් හරියටම ડોකියුමන්ට් එකට පාස්වර්ඩ් එක දැන් වැටිලාද කියලා බලන්න අපි මේ ડોකියුමන්ට් එක ඕපන් කරලා බලමු හරියටම පාස්වර්ඩ් එක වැඩ කරනවද කියලා. ඉතින් හොඳයි යාළුවනේ ඔයාලගේ ડોකියුමන්ට් එක සේව් කරපු තැන මෙන්න මේ විදිහට ඕපන් කරාට පස්සේ ඕගොල්ලෝ දාපු පාස්වර්ඩ් එක මෙන්න මේ විදිහට පාස්වර්ඩ් වින්ඩෝ එකත් එක්කම මෙහෙම වැටිලා තියෙනවා. ඉතින් ඕගොල්ලෝ පාස්වර්ඩ් එක මෙතන ටයිප් කරලා ඉවරලා ඕකේ බටන් එක ක්ලික් කරන් හරියටම ඕගොල්ලෝගේ ડોකියුමන්ට් එක මේ විදිහට ඕපන් වෙනවා. ඉතින් පාස්වර්ඩ් එකක් දාන්න ඔයගොල්ලන්ගේ ડોකියුමන්ට් වල ආරක්ෂාවට ඒක හොඳින් දැනගෙන මේ විදිහට පාස්වර්ඩ් එකක් දාගන්න. ඉතින් ඔයා මගේ YouTube channel එකට අලුත් කෙනෙක් නම් අනිවාර්යයෙන්ම subscribe button එක click කරලා bell icon එක click කරන්න අමතක කරන්න එපා. ඉතින් PowerPoint වල මම කරපු presentation හදන එක පිළිබඳව පල්ලෙහා link එක දාලා තියෙනවා. ඒ වගේම Access Word, ඒ වගේම 3D Max, ඒ වගේම Photoshop, Adobe Illustrator, ඒ වගේ ගොඩක් වීඩියෝ පල්ලෙහා link වල තියෙනවා. අනිවාර්යයෙන්ම ගිහිල්ලා ඉගෙන ගන්න ආස කෙනෙක් නම් බලන්න. ඉතින් මම අද මේ වීඩියෝ එක සම්බන්ධව ඉතින් නැවත පාරක් වෙනවා මගේ YouTube channel එකට අලුත් කෙනෙක් නම් එකතු වෙලා නැත්නම් අනිවාර්යයෙන්ම subscribe button එක click කරලා bell icon එක click කරන්න අමතක කරන්න එපා. ඉතින් අද මම පාඩමෙන් සමු ගන්නවා. නැවතත් PowerPoint වලින් අලුතෙන්ම ඔයගොල්ලන්ට වීඩියෝ එකක් අරගෙන ළඟදී වෙනවා. ඉතින් සියලු දෙනාටම ස්තුතියි.